මේ තියෙන්නේ සන්රේ හෝම්ස් කඳාන අප ආයතනයේ විසින් මුල ඉඳලම ඉදිකළ නිවාසයක්. ඔයාලට බලා ගන්න පුළුවන් නිවසේ ටයිල් වැඩ කරන ආකාරය. මේ ආකාරයට සෑම අධීරකදීම වීඩියෝ සහ ඡායාරූප මගින් පාරිභෝගික ඔබව දැනුවත් කිරීමට අපි බැඳී සිටිනවා. මෙම නිවසේ වාස්තු විද්‍යාත්මක නිවාස සැලසුමේ ඉඳලා ඇස්තමේන්තුව දක්වා අපි නොමිලේ කරලා තියෙනවා. ඊට අමතරව අප ආයතනයෙන් කරන සෑම ඉදිකිරීමකටම වසර 40ක වගකීමක් ලබා දෙන ලංකාවේ එකම ආයතනය අපි. අධීරෙන් අධීර කොටස් වශයෙන් මුදල් ලබාගෙන තමයි අපි ඉදිකිරීම කටයුතු කරන්නේ. ඔබටත් මේ ආකාරයෙන් අපේ ආයතනයේ සේවය ලබා ගැනීමට අවශ්‍ය නම් අපිට කතා කරන්න. අපි සන්රේ හෝම්ස් කඳාන.